සුබ දවසක් වේවා හැමෝටම. Lansa ICT YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද ටිකක් අපි වෙනස් මාතෘකාවක් තමයි කතා කරන්න යන්නේ. ඒ තමයි කවුරුත් නොහිතන ඔබට ලැබෙන වාසියක් ගැන කතා කරන්න. ICT ඉගෙන ගත්තොත් අපිට ලැබෙන බෝනස් පොයින්ට් එකක් ගැන කතා කරන්න. අපි එහෙනම් වැඩි කතා බතා නැතුව ඉක්මනට යමු වීඩියෝවට. වසර 15ක විතර අත්දැකීම් එක්ක මම මේ ඔබට කතා කරන්නේ. අපි කායෙන් හරි ඇහුවොත් ඇයි ICT කරන්න කියලා විශේෂයෙන් අපේ දරුවෙක්ගේ ඒගොල්ලන්ට විවිධාකාර උත්තර තියෙනවා. සමහර විටක රැකියාවක් ලබා ගන්න කියන කතාව කියනවා. සමහර විට කෙනෙක් කියනවා ආසාවට ඉගෙන ගන්නවා කියලා. සමහර විට කෙනෙක් කියනවා තමන්ගෙම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න කියලා. තවත් ඇතමෙක් කියනවා අනාගතයේදී හෝ වර්තමානයේදී වර්තමානයේට සහ අනාගතයට මේ තාක්ෂණයම නැතුවම බැරි නිසා ඉගෙන ගන්නවා කියලා. සමහර විට කෙනෙක්ගේ පරමාර්ථය වෙන්න පුළුවන් විභාගයේ සඳහා ඉහළ සාමාර්ථයක් ගන්න ඉහළ ලකුණක් ගන්න ඉගෙන ගන්න එක. මේ ආකාරයේ විවිධාකාර හේතු තමයි අපිට ඉදිරිපත් කරන්නේ. ඒවයි කිසිම වැරද්දක් මම දකින්නේ නැහැ. ඒක තමයි ඇත්තත්. හැබැයි ඔය ඇත්ත අතරේ සමහර විට අපිට නොපෙනෙන වාසියකුත් ඒ තුල ගැබ් වෙලා තියෙනවා. ඒ කියන්නේ හැබැයි මෙහෙම වුණොත් කොහොමද ICT ඔබ හරියට ඉගෙන ගත්තොත් මම නැවතත් ඒ වචනේ කියනවා හරියට ඉගෙන ගත්තොත් ඔබට ලැබෙනවා නොමිලේම බෝනස් එකක්. මොකක්ද මේ බෝනස් එක? ඉතින් වාසි ගැන මං අටුවා ටික කතා කරන්න යන්නේ නැහැ ඔබට. වාසි ගැන ඔබ දන්නවා. මට වඩා හොඳට සමහර විට මේන් ලැබෙන වාසි ගැන ඔබ දන්නවා. ඉතින් මෙතනදී මේ ICT ගැන අපි කතා කරනකොට මේක ඇවිල්ලා මේ කිසියම් වෘත්තියකට විතරක් එනවා කිසියම් පුද්ගලයෙකුට විතරක් කිසියම් සමාජ කණ්ඩායමකට විතරක් වෙන් වෙච්ච විෂයක් නෙමෙයි මේ ලෝකේ ඉන්න බිලියන 7.8ක් වෙච්ච මුළු ලෝකවාසී ජනතාවටම එදිනෙදා කටයුතු කරගෙන යන්න තමන්ගේ එදිනෙදා ජීවිතයට වැදගත් වෙන විෂයක්. ඉතින් ඒ ගැන වාද විවාද නැහැ. හැබැයි කවුරු හරි මේක ටිකක් හරියට ඉගෙන ගත්තොත් එයාට ලැබෙනවා අමුතුම වාසියක්. අපි ඒ වාසිය මොකක්ද කියලා කතා කරන්න යමු. අපි දන්නවා මේ තාක්ෂණයේ නැත්තම් මේ විෂයේ මේ වාසි ගොන්න අතරේ මම නම් දකිනවා එක තවත් ප්‍රධාන වාසියක් මේ අපි හැමෝටම ලැබෙන. ඒ තමයි මේ අපි කතා කරන මේ වාසිය අතරේ තියෙන අපිට සැඟවෙච්ච තවත් වාසියක්. හැබැයි මගේ තර්කය තමයි වර්තමාන සමාජයේ ඔබ මා ICT විෂය ඉගෙන ගත යුත්තේ නැත්නම් මේ තාක්ෂණය ඉගෙන ගත යුත්තේ එක් ප්‍රධාන කාරණාවක් හේතු කොටගෙන. ඒ ගැන හැබැයි කවුරුත් කතා කරන්නෙත් නැහැ. ඔබ දන්නවා අපි දැන් මේ ජීවත් වෙන්නේ 21 වෙනි සියවසේ. අපි මේකට කියනවා තොරතුරු යුගය කියලා. නැත්නම් ඩිජිටල් ඒජ් එක කියලාත් කියනවා. ইনফরমේෂන් ඒජ් කියලාත් කියනවා. මේ වර්තමානයේ තුල අපි නොදකින මහා ව්‍යසනයක් සමහර විට මේ තාක්ෂණය හරහාම සිද්ධ වෙනවා. ඒ තමයි සයිබර් අපරාධ. නැත්නම් මේ පරිගණකගත උපාංග සහ පරිගණක ජාල පදනම් කරගනිමින් සිද්ධ වෙන අපරාධය. එතකොට සමහර විටක දැන් මීට කලින් අපි ඉස්සර කතා කරොත් මේ තොරතුරු යුගයේ එන්න කලින් අන්තර්ජාලයේ ව්‍යාප්ත නොවෙන්න කලින් සමාජ ජාල ව්‍යාප්ත නොවෙන්න කලින් සාමාන්‍ය අපි දන්නවා අපරාධයක් සිද්ධ වුණේ ආකාර තුනකට. ගොඩබිම හරහා වෙන්න පුළුවන්, ඉහළ අහසින් එන්න පුළුවන්, එහෙම නැත්නම් සයුර හරහා රටකට හෝ පුද්ගලයෙකුට හෝ සමාජයකට යම්කිසි අපරාධයක් හෝ මොකක් හරි අතවරයක් වෙන්න පුළුවන්. හැබැයි වර්තමානයේදී අපිට නොපෙනෙන අවකාශයක් තුළ මේ අපරාධ රැල්ලක් එහෙම නැත්නම් සමාජ ව්‍යසනයක් සිදු වෙමින් තියෙනවා. එතකොට දැන් මේ කියන සමාජ ව්‍යසනයේ සිද්ධ කරන්නේත් හැබැයි ICT දන්න කට්ටියම තමයි. එතකොට ICT දන්න නැත්නම් මේ තාක්ෂණය හොඳට ඉගෙන ගත්ත කට්ටිය ඔබ මා වගේ සමහර විට සමාජයට හොඳ යහපතක් කරන්න බලාපොරොත්තු නොවන කට්ටිය මේ තාක්ෂණය භාවිතා කරනවා මිනිසුන් සඳහා වින කරන්න. නැත්තම් තවත් කෙනෙක් අපහාසයට පත් කරන්න. එහෙමත් නැත්තම් තවත් කෙනෙකුට මඩ ප්‍රහාරයක් එල්ල කරන්න. එහෙමත් නැත්තම් තවත් කෙනෙක් වංචා සහගත ලෙස මුලා කරලා ඔහුගෙන් අයුතු ප්‍රයෝජන ගන්න. එතකොට මෙන්න මේ තාක්ෂණයේ දන්න සමාජයට සහ පුද්ගලයන්ට වින කරන එවැනි නරක පුද්ගලයින්ගෙන් අපිට ආරක්ෂා වෙන්න තියෙන එකම එක ක්‍රමයයි. මොකක්ද ඒ ක්‍රමය? ඒ තමයි අපි මේ තාක්ෂණය හරියට ඉගෙන ගන්න එක. තාක්ෂණය හරියට ඉගෙන ගත්ත කෙනෙකුට භාගයට ඉගෙන ගත්ත කෙනෙක් නෙමෙයි හැබැයි හරියට ඉගෙන ගත්ත කෙනෙක් සාමාන්‍යයෙන් රවට්ටන්න හරි අමාරුයි.
මම සරල උදාහරණයක් කිව්වොත් එහෙම දැන් මම කෙනෙකුට කියනවා මේ තියෙන්නේ තල් ගහක් මේ තියෙන්නේ පොල් ගහක් කියලා. හැබැයි මම දෙක පටලවල තමයි කියන්නේ. හැබැයි තල් ගහ සහ පොල් ගහ හඳුනන්නේ නැති කෙනා මං කියන එක පිළිගන්න පුළුවන්. හේතුව ඔහු හෝ ඇය ඒ ගැන දන්නේ නැති නිසා. හැබැයි තල් ගහ සහ පොල් ගහ හොඳට අඳුරන කෙනෙකුට මං ඒක කිව්වට වැඩක් නැහැ. මොකද එයා දන්නවා මම මේ බොරුවක් කියන්නේ කියලා. ඒ වගේ තමයි තාක්ෂණය ගැන දන්න කෙනෙක් දන්න පුද්ගලයෙක් ටිකක් රවට්ටන්න අමාරුයි. එයා දන්නවා මේ හරහා සිද්ධ වෙන අනර්ථකාරී වැඩ. සමහර විට ඒ හරහා සිද්ධ වෙන හොඳ සහ නරක ගැන ඔහුට අවබෝධයක් තියෙනවා. එහෙනම් අපිට නොපෙනෙන මෙන්න මේ වාසිය ලබා ගන්න නම් වර්තමාන සමාජයේ ජීවත් වෙන අපි හැමෝම ඒ ගැන දැනුවත් වෙලා ඉන්න ඕන. ඔබ දන්නවා මේකට මම උදාහරණයකුත් කියන්න. ඔබ අපි හැමෝම ධර්ම යුද්ධේ කියන කතා වෘත්තේ එහෙම නැත්නම් ඒ මූවි එක බලලා තියෙනවා. ඉතින් මේකට පාදක වෙලා තියෙන්නේ එවැනි සිද්ධියක්. හැබැයි සමහර විට පාසල් වලදී හෝ මගෙන් ඉගෙන ගන්න දරුවන්ට බොහෝ විට මේ ධර්ම යුද්ධයේ චිත්‍රපටයේ එන්නත් කලින් මේ වෙසණය ගැන යම්කිසි විදිහකට දැනුවත් කරමින් හිටියා. මං හිතනවා තාක්ෂණය ගැන දන්න හොඳ පුරවැසියන්ගේ යුතුයකමත් මේ හරහා සිද්ධ වෙන අනර්ථකාරී දේවල් ගැන අපේ සමාජයේ දරුවන් තරුණ පරපුර සහ මේ ඉන්න පුද්ගලයන් දැනුවත් කරන එක. ධර්ම යුද්ධේ කතා වෘත්තාන්තය ගත්තාම මේකේ අපේ ප්‍රධාන චරිත කිහිපයක් ඉන්නවා. ජැක්සන් ඇන්තනි මහත්මයා ඉන්නවා. ඒ වගේම දිල්හානි ඒකනායක කුසුම් රේණු වගේ ප්‍රධාන චරිත කිහිපයක් රඟපානවා. ඒ වගේම තමයි මේ චයාර් රවි කියන අධ්‍යක්ෂකතුමා තමයි මේක අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ. ඉතින් මේ චිත්‍රපටයේ පුරාවට යන්නේ මේ තාක්ෂණය නිසා අගතියටපත් වෙන ලස්සන පවුලක් ගැන සහ ලස්සන තරුණියක් ගැන. ඉතින් වර්තමානයේදී මේ තාක්ෂණය භාවිතා කරලා මේ විදිහට අපි නොහිතන ආකාරයන්ට අපිව අන්දවන්න, අපිව මම්මුලා කරන්න, අපිව රවට්ටන්න ඕනෑ තරම් පුද්ගලයෝ මේ සමාජය තුල ඉන්නවා. ඉතින් බොහොම ආදරෙන් කරුණාවෙන් මම මේ හැමෝගෙම ඉල්ලන්නේ මේ තාක්ෂණයේ තියෙන්නේ මිනිසාගේ ප්‍රගමනය සඳහාමයි. මිනිසාගේ යහපත සඳහාමයි. හැබැයි ඒ තාක්ෂණය මිනිසාගේ යහපත සඳහා භාවිතා කරන්නේ නැතුව අපේම ගෙල වැළලා දාගන්න අපි යොදා ගන්නවා නම් අනවබෝධය නිසා ඒක හරි අවාසනාවන්ත සිද්ධියක් කියලා මම දකිනවා. අපිට එදිනෙදා දකින්න අසන්න ලැබෙන දේවල් එක්ක දැන් අපි ලංකාවේ පළවන ප්‍රවෘත්ති බැලුවත් එහෙම නැත්නම් විදේශයන්හි පළවන ප්‍රවෘත්ති බැලුවත් මේ සම්බන්ධයෙන් විශේෂයෙන් මේ සයිබර් අපරාධ මේ තාක්ෂණය හරහා සිද්ධ වෙන අපරාධ ගැන දිනෙන් දින අපිට හැමදාම වගේ අහන්න දකින්න ලැබෙන සිද්ධි බොහොම සෝචනීයයි. ඉතින් දැන් මේ ගැන මම කතා කරන්න යනවා යම්කිසි සංඛ්‍යා දත්ත සහිතව. ඉතින් ඒකත් ඔබට මම හිතනවා වැදගත් වෙයි කියලා. ඒක නැත්තම් කට වචනයේට කිව්වට සමහරවිට ඔබට මේ ගැන විශ්වාසයක් නැතිව ඇති. මේ පහුගිය අවුරුදු කීපේ පුරාවට මේවා සිද්ධ වෙච්ච ආකාරය ගැනත් මම ඔබට පැහැදිලි කිරීමක් ඉතා සුළුවෙන් කතා කරන්න. ඉතින් විශේෂයෙන්ම ඔබට මේ ගැන තවත් විස්තර දැනගන්න ඕන නම් ලංකාවේ මේ අපරාධයන් සම්බන්ධ වාර්තා කරන්න කටයුතු කරන්න නිල ආයතනයක් තියෙනවා. ඒ තමයි සර්ට්ස් ආයතන. එහෙම නැත්නම් ශ්‍රී ලංකා කම්පියුටර් ඉමර්ජන්සි රෙසිඩන්ස් ටීම් එක. එහෙම නැත්නම් අපි සිංහලෙන් කියනවා ශ්‍රී ලංකා පරිගණක හදිසි ප්‍රතිචාර සංසදයට ඒක වාර්තා කරලා අපිට වාර්තා කරන්න පුළුවන්. ඒ වගේම එහි වෙබ් අඩවියට ගියොත් ඔබට මේ සම්බන්ධ ස්ටැටිස්ටික්ස් එහෙම නැත්නම් සංඛ්‍යා ලේඛන සහ ඒ දේවල් ගැන තොරතුරුත් තව වැඩිපුර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔව් එතකොට දැන් විශේෂයෙන්ම මේ කාලේ වෙනස් තාලේ අලුත් කියනවනේ. එතකොට කාලේ වෙනස් තාලේ අලුත් කියන කතාවත් එක්ක ඔබට සේරනවා මේ අපරාධ සිද්ධ වෙන ආකාරය සහ සාමාන්‍ය සමාජයේ වට ප්‍රතිචාර දක්වන විදිහත් වෙනස් වෙලා තියෙනවා. දැන් ඔබ දන්නවා සමහර විටක අපි ගත්තොත් එහෙම වර්තමාන කෙනෙක් දැන් බෙල්ල වෙලා දාගන්න එහෙම කිව්වොත් ඇත්තටම බලන් ඉන්න මිනිස්සු බේරගන්න උත්සාහ කරන්නේ නැහැ. බොහෝ විට තමන්ගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකෙන් එක වීඩියෝ කරලා ඉක්මනට සෝෂල් මීඩියා වලට රිලීස් කරන් තමයි සමහරට බලාගෙන ඉන්නේ. ඒ වගේම තමයි සමහර විට කොතන හරි අපි ගැටුමක් ඇති වුණොත් එහෙම නැත්නම් අපි කිව්වොත් වලියක් ගියොත් එහෙම ඉතින් බලන් ඉන්න කට්ටිය ගොඩක් දෙනෙක් කාලේ මේක බේරන්න යන එක නෙමෙයි. ඒක කැමරා කරලා ඒක සමාජාලවලට මුදා හරින තමයි ගොඩක් දෙනෙක් උත්සුක වෙන්නේ. මම හිතනවා මේවා හරි ඛේදනීය සිද්ධි. එතකොට දැන් මේ වගේ සිද්ධි දැන් අපි දැක්ක පහුගිය කාලේ පුරා දැන් අපි දැක්ක මහදවාලේ තරුණියෝ මරනවා පාරේ. හැබැයි සමහර කට්ටිය පිරිමි කට්ටිය බලන් ඉන්න තරුණියෝ බලන් ඉන්න වීඩියෝ කරමින්. ඉතින් සමහර විට තරුණියෝ ගහ ගන්නවා පිහියනුම් කොටා ගන්නවා බේරන්න කවුරුත්
ඉදිරිපත් වෙන්නේ කට්ටිය යන්නේ නැහැ. හැබැයි වීඩියෝ කරන්න කට්ටිය ඉදිරිපත් වෙනවා. මේ වගේ මේ තාක්ෂණයත් එක්කලා සිද්ධ වෙන ක්‍රියාකාරකම් සමහර දේවල් හරි අමුතු වෙලා තියෙනවා ඒ පැත්තෙන්. ඉතින් කොහොම හරි දැන් මේ ගැන අපි දැනුවත් වෙලා හිටියොත් අපිට තියෙන එකම දේ තමයි අපිට පුළුවන් මේ තාක්ෂණය දන්න සහ නරක වැඩ කරන පුද්ගලයන්ගෙන් යම් කිසි ප්‍රමාණයකට ඒ ගැටවලට අහු වෙන්නේ නැතුව අපේ ජීවිතේ සහ අපේ විශේෂම පවුල ආරක්ෂා කරගෙන බේරිලා ඉඳීමේ හැකියාව ඔබට සහ මට තියෙනවා. ඉතින් මේක බාගට දැනගත්තොත් දැන් සමහර කට්ටිය න සෝෂල් මීඩියා භාවිතා කරන බොහොම අන්ධභාවයෙන්. ඒ කියන්නේ කිසිම දැනුවත්භාවයක් නැහැ. සමහරට හිතන් ඉන්නවා සෝෂල් මීඩියා account තියෙන එක තමන්ගේ උජාරුවට හොඳයි කියලා. ඉතින් දවසක් අපේ දැන් උසස් පෙළ වයසේ දැන් උසස් පෙළ ඉන්න දරුව කණ්ඩායමක් කතා කරගෙන ඉන්නවා. දැන් ඒගොල්ලෝන්ගේ සෝෂල් මීඩියා ගැන එක දරුවෙක් ටිකක් කලාතුරකින් තමයි පාසලට එන්නෙත් ඇත්තටම. පාසල් යන්නෙත් මම දන්න තරමට ටිකක් කලාතුරකට. එතකොට දැන් මේ එයා කියනවා දැන් මම Facebook වල ඉන්නවා, මම Instagram වල ඉන්නවා, මම LinkedIn වල ඉන්නවා, මම Google Plus වල ඉන්නවා. ඉතින් ඔය වගේ ලිස්ට් එකක් කියයි යනවා. ඒ කියාගෙන යනකොට දැන් ළඟ හිටපු තවත් එයාගේම යාළුවෙක් කියනවා මේ ඔය ඔක්කොගේම උඹ ඉන්නවා හැබැයි උඹ නැත්තේ ඉස්කෝලේ විතරයි. ඒ කියන්නේ ඉස්කෝලේ ටිකක් එනවා හොරයි. අර සෝෂල් මීඩියා වල ඉන්නවා. ඉතින් දැන් මේ වගේ සමහර විට සෝෂල් මීඩියා හරි විශාල ප්‍රමාණයක් Tamanට තියෙනවා මේවත් ඒ ගනුදෙනු කරන. හැබැයි සමහර කෙනෙක් මං කියන්නේ හැමෝම කියලා බහුතරයක් දෙනා සමහර විට ඒ ගැන දැනුවත්භාවයකින් නෙමෙයි ඇත්තටම කටයුතු කරන්න. ඒ නිසාම දැන් මේ වර්තමානයේ වෙලා තියෙන ව්‍යසනයන් ප්‍රමාණය මේ සයිබර් අවකාශයේ වෙන ව්‍යසනයන් ප්‍රමාණය විශේෂයෙන් අපේ තරුණයන්ට නැත්නම් අපේ දැරිවියන්ට සිද්ධ වෙන අතවර ප්‍රමාණය සයිබර් අවකාශය හරහා බොහොම වැඩි වෙලා තියෙනවා. ඉතින් ඔබට මේ සංඛ්‍යා දත්ත ටිකක් මම ඉදිරිපත් කරනවා. ඔබට පේනවා තිරයේ. දැන් මේ 2020 සඳහා සර්ච් ආයතනයේ මගින් ඉදිරිපත් කරලා තියෙන වාර්තාවෙන් මම උපුටාගත්ත කොටසක්. ඉතින් හොඳට බලන්න මේ 2010 ඉඳලා 2020 වෙනකම්ම ඒකේ මේ අපරාධ සිද්ධ වෙච්ච ආකාරය ඔබට බලා ගන්න පුළුවන්. හැබැයි 2019න් පස්සේ මේක බුලට් එකක් වගේ රොකට් එකක් වගේ බොහොම වේගෙන් ඉහළට ගිහිල්ලා තියෙන. ඒ 15000 සීමාව 3000 සීමාව තිබිච්ච ඒ ප්‍රමාණය 15000 ප්‍රමාණය ඉක්මවා ගිහිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා 2019ට සාපේක්ෂව 2020 මේ වෙලා තියෙන සිද්ධි ප්‍රමාණය මේ වෙලා තියෙන සිද්ධි ප්‍රමාණය ඔක්කොම අපරාධ කියලා අපිට සලකන්න බෑ. සිද්ධි ප්‍රමාණය විවිධ ගැටලු ප්‍රමාණයන් 460කින් පමණ ඉහළ ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ මේ chart එක බැලුවොත් ඔබට බලා ගන්න පුළුවන් ඒක කොච්චර වේගෙන් වැඩි වෙලා තියෙනවද කියලා. ඉතින් මේ එක්කලා ඔබ නිගමනයකට එන්න ඕන අපි ආරක්ෂා වෙන්න ඕන, තමන් ආරක්ෂා වෙන්න ඕන, තමන්ගේ පවුල ආරක්ෂා වෙන්න ඕන, සහ අපි සමාජයක් විදිහට ආරක්ෂා වෙන්න ඕන මේ වගේ අපිව මම්මුලා කරන්න බලාගෙන ඉන්න කට්ටියගෙන්. ඉතින් මෙසේ වෙතරද විශේෂයෙන් තව දෙයක් කියන්න ඕන. ඒ තමයි දැන් මේ 2020 කොරෝනා පැන්ඩමික් එකත් එක්කලා මිනිස්සු මේ තාක්ෂණය භාවිතා නොකරන කට්ටියත් මේ තාක්ෂණය භාවිතා කරන්න කැමැත්තෙන් හෝ අකමැත්තෙන් පෙළඹුණා, නැත්නම් කැමැත්තෙන් හෝ අකමැත්තෙන් සිද්ධ වුණා කියලා කියන්න පුළුවන්. ඒ නිසා වර්තමානයේදී මේ ලෝක ජනගහනයෙන් මම හිතනවා 7.8 බිලියන් කෝටි 780ක ලෝක ජනගහනයෙන් 4.6 බිලියන් එහෙම නැත්නම් කෝටි 460ක් පමණ මේ අන්තර්ජාලය භාවිතා කරන්න මේ වෙනකොට කටයුතු යොදාගෙන තියෙන. එහෙම නැත්නම් සංඛ්‍යා ලේඛන අනුව අද වෙනකොට ඒ ප්‍රමාණයන්ගෙන් ඉන්නවා. ඉතින් කොහොම හරි දැන් මේ අන්තර්ජාලයට මෑත කාලයේ ප්‍රවේශ වෙච්ච මේ කොරෝනා පැන්ඩමික් එකත් එක්කලා ප්‍රවේශ වෙච්ච කටේ සමහර විටක මේ තාක්ෂණය ගැන සමහරට අවබෝධයක් නැතුව පාවිච්චි කරන. ඒ නිසා සමහරට ඒගොල්ලෝ පහසුවෙන් මේ කියන වැරදි වලට නැත්නම් මේ කියන සිද්ධි වලට මුහුණ දෙනවා. අවසාන වශයෙන් දැන් අපිට කතා කරන්න තියෙන දැන් ඔබට අර පේන වාසි ගොන්න අතරේ මේක හරියට ඉගෙන ගත්තොත් නොපෙනෙන වාසිය තමයි මම ඔය කතා කළේ. ඒ තමයි මේක හරියට අපි ඉගෙන ගත්තොත් අපි ඔය කියන මන්මුලාවන්ට පත් වෙන්නේ නැහැ. අපිව රවට්ටන්න බෑ කාටවත්. අපිව රවට්ටලා අපෙන් අයිතු ප්‍රයෝජන ගන්න කිසිම කෙනෙකුට විදිහක් නැහැ. ඉතින් බොහොම කරුණාවෙන් මම හැම දෙනෙක්ගෙම ඉල්ලන්නේ විශේෂයෙන් අපේ තරුණ පරම්පරාවෙන් අපේ දරුදරියන්ගෙන් මේක භාවිතා කරනවා නම් ඔබ අනිවාර්යයෙන්ම අවබෝධයෙන්ම භාවිතා කරන්න. මොකද දැන් අර මම කලිනුත් කිව්වේ මේ කාලේ වෙනස් තාලේ අලුත් කියලා. මෙතනදී දැන් ඉස්සරත් මේ අපරාධුනේ ඉස්සරත් අපි කට්ටියට අපහාස කළා. ඉස්සරත් අපි සමහර විට කට්ටියට මඩ ප්‍රචාරයන් අරගෙන ගියා. අපි කියලා කියන්නේ සමාජයේ ඇතැම් පුද්ගලයෝ මේවා සිද්ධ කළා.
ඉතින් හැබැයි මේක දැනුත් සිද්ධ වෙන. හැබැයි සිද්ධ වෙන්නේ සයිබර් අවකාශයේ. අර අපි උදාහරණයක් ගමු දැන් පෙර දැන් ඉස්සර කාලේ සමහර වෙලාවට කෙනෙකුට ඔය ගම් වල සමහර කැලේ පත්තර ගහනවා නැත්නම් ඔය මඩ ප්‍රචාර අරන් යන ක්‍රමයක් තිබ්බනේ. සමහර දැනුත් තියෙනවා ඒවා. නමුත් ඒ ප්‍රමාණය බොහොම අඩුයි. එතනින් සමහර ලාවට අපිට ඒ සිද්ධියට මූණ දෙන්න වෙන්නේ තමන්ගේ බල ප්‍රදේශයේ ගම ප්‍රදේශයේ තුල විතරයි මේක. කැලෑ පත්තරයක් ගැහුවොත් ඒක ගමේ කට්ටිය දැනගන්නවා සමහරට වහල පහල ගම් වල කීප දෙනෙක් දැනගන්නවා. ඒ අර එතනින් එහාට මේක ප්‍රචාරය වෙන්නේ නැහැ. හැබැයි මේ සයිබර් අවකාශයේදී එහෙම එකක් නැහැ. මේක කාට හරි මේ විදිහේ අවලාදයක් අපවාදයක් සිද්ධ වුණොත් ඒක මං හිතන්නේ මේ මුළු මහත් ලෝකයටම අසුරු සැනින් බොහොම ෂණයෙන් ව්‍යාප්ත වෙලා යනවා. සමහර විට කට්ටිය හිතන් යනවා මෙව්වා ඒ අදාළ දාපු පුද්ගලයා අල්ලගෙන යාලව්ව මේවට එක එයාගේ මැෂින් එකෙන් අයින් කරගත්තොත් වැඩේ හරියයි කියලා. එහෙම වෙන්නේ නැහැ. ඔබ දන්නවා අසුරු සැනින් මේවා අන්තර්ජාලයට එකතු වෙනවා. එක එක පරිගණක වලට යනවා, ස්මාර්ට් ෆෝන් වලට යනවා. මේ වගේ ඩිවයිස් වල ගියාට පස්සේ ඒ පුද්ගලයා සමහරට ඒගොල්ලන්ට අවශ්‍ය නම් මෙව්වා ඒගොල්ලන්ගේ මැෂින් එකට ඒගොල්ලන්ගේ ඩිවයිස් එකට බාගත කර ගැනීම ඩවුන්ලෝඩ් කර ගැනීම සිද්ධ වෙනවා. එතනින් පස්සේ කරන්න කිසිම දෙයක් නැහැ අපිට. සමහර විට ඉතින් Amazon වනාන්තරයට වගේ ගිහිල්ලා නේද? අපිට හැංගිලා ඉන්න තමයි වෙන්නේ. නැතුව අපිට මොන දෙන්න විදිහක් නැහැ. මොකද බොහොම අසුරු සැනින් ඒවා ලෝකේ පුරාවටම ප්‍රචලිත වෙලා යනවා. ඉතින් අර ගමට සීමා වෙලා තිබිච්ච අපවාදයේ සමහර විට අද වෙනකොට ඒක එක ෂණයකින් ලෝකේටම දැනුවත් වීමේ හැකියාව තියෙනවා මේ තාක්ෂණයත් එක්කලා. ඉතින් මම ආයි කියන්නේ ආයි මේ රටේ පුරවැසියෙක් විදිහට වැඩිහිටියෙක් විදිහට ගුරුවරයෙක් විදිහට විශේෂයෙන් මේ තරුණ පරම්පරාවෙන් ඉල්ලන්නේ මේක හරියට ඉගෙන ගන්න. ඒ හරියට ඉගෙන ගන්නකොට ඔබට අර කියන ප්‍රතිලාභ කොහොමත් ලැබෙනවා. ඔබේ රැකියාවට, ඔබේ වෘත්තියට, ඒ වගේම ඔබේ ජීවිතයට, එදිනෙදා වැඩවලට, ඔබේ සමහර ස්වයං රැකියාවක් කරනවා ඒකට, ඒ වගේම ඔබේ ව්‍යාපාරයට මෙකී නොකී හැම දෙයකට මේ තාක්ෂණය ඔබට වැදගත් වෙයි. ඒ වගේම තමයි වක්‍රාකාරයෙන් ඔබේ ජීවිතය ආරක්ෂා කරගන්න ඒ දැනුවත්භාවය බොහොම වටිනවා කියලා මම හිතනවා. ඉතින් අවසානයේදී දැන් මේ අපරාධයන් විවිධ වර්ග තියෙනවා. ඒ වගේ බරපතලකම් එකිනෙකට වෙනස්. ඉතින් ඒවා ගැන මම මේකේ කතා කරන්න යන්නේ. ඒකට සමහරට ඔබට වෙනම වීඩියෝ එකක් මම අවශ්‍ය නම් ගේන්න. ඉතින් මම හිතනවා මේ ගැන බොහොම මේ මෑත කාලේ දැන් මාස කිහිපයකට කලින් මං හරි අපූරු බොහෝම වටින හරි අපූරු වීඩියෝ දෙකක් දැක්කා. ඒ තමයි අපි ලංකාවම ආදරය කරන අපේ චානක සුදේශ් මෙතිතුමාගේ YouTube නාලිකාවේ මේ සම්බන්ධ දැනුමුත්ව ගෙන්නලා ලංකාවේ විශේෂඥයෝ ගෙනල්ලා සාකච්ඡා කළා මේ සයිබර් ආරක්ෂාව සම්බන්ධ සහ සයිබර් අවකාශයේ සිද්ධ වෙන අපරාධ සම්බන්ධයෙන්. මං හිතනවා ඔබ අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ දෙක නම් බැලිය යුතුමයි ඔබ තාක්ෂණය භාවිතා කරනවා නම්. දැන් මම නමක් කිව්වා දැන් චානක සුදේශ් මහත්තුමාගේ දැන් එහෙම කරන මේ සමාජයට අතිමහත් බහුතරයක් දෙනා දන්නේ ඒ තමයි අපේ චනුක්ස් බ්‍රෝ. ලංකාවේ අපි හැමෝම ගෞරව කරන පුද්ගලයෙක් වෙන චනුක්ස් බ්‍රෝගේ නාලිකාවේ මේ සම්බන්ධ ලස්සන වීඩියෝ දෙකක් තියෙනවා. ලස්සනයි කියලා කියන්නේ බොහොම වටින වීඩියෝ දෙකක් තියෙනවා. අනිවාර්යයෙන්ම ඔබ තාක්ෂණය භාවිතා කරන ළමයෙක් වෙන්න පුළුවන්, තරුණියක් වෙන්න පුළුවන්, වැඩිහිටියෙක් වෙන්න පුළුවන්. අනිවාර්යෙන්ම බලන්න. මොකද මහා ලොකු දැනුම් සම්භාරයක් සහ මේ ගැන දැනුවත් කිරීම බොහොම ඉහළින් සිද්ධ කරන. ඒ නිසා අවශ්‍ය නම් මම ඒකේ link එක පල්ලෙහින් දානම්. අනිවාර්යෙන් ගිහලා හැමෝම බලන්න. ඒ සම්බන්ධයෙන් ඒ පුද්ගලයෝ, ඒ ප්‍රවීණයෝ සත්‍ය සිද්ධි අරගෙන කතා කරනවා, නීති සම්බන්ධයෙන් කතා කරනවා, වෙන්න පුළුවන් ආකාරයන් ගැන කතා කරනවා මේ අපරාධයන් ගැන. ඉතින් ඒ ගැන දැනුවත් වෙලා මේ තාක්ෂණය භාවිතා කරන්න, මේක හරියට ඉගෙන ගන්න, හරියට ඉගෙනගෙන ඔබට ලැබෙන ප්‍රතිලාභ වගේම මේ විදිහට මේ සමාජයේ සිද්ධ වෙන මේ වගේ අකටයුතුකම් වලින් ආරක්ෂා වෙන්නත් ඔබට ඒක මහඟු පිටුවහලක් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මම හිතනවා ඔබට මේ වීඩියෝ හරහා යමක් ලැබෙන්න ඇති. එහෙනම් ඒක තමයි මගේ පරමාර්ථයත්. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත මුණ ගැහෙනකම් හැමෝටම ජය වේවා. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ගිහිල්ලා එන්නම් එහෙනම් ජය වේවා.